අයිබෝවන් අපේ ගෙදර cooking YouTube channel එකට අදත් ඔයගලන්ව ආදරෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ ඉස්සෝ ඩෙවල් එකක්. ඉක්මනින් පහසුවෙන්ම හදා ගන්න පුළුවන් ඉස්සෝ ඩෙවල් එකක් තමයි හදන්න යන්නේ. එහෙනම් අපි බලමු අපි මේ රසවත් ඉස්සෝ ඩෙවල් එක හදා ගන්න මොනවද අපිට ඕන කරන්නේ කියලා. අපේ YouTube channel එක දැන් subscribe කරන්න, bell icon එක click කරන්න. හැමෝටම කලින් අපේ update ඉක්මනින්ම ගෙන්න ගන්න. අපේ ඉස්සෝ ඩෙවල් එකට හදන්න ඕන ද්‍රව්‍යයන් වල ප්‍රමාණයන් මම දාලා තියෙනවා. ඔයගොල්ලෝ බලන්න මම ඉස්සෝ සුද්ධ කරගෙන තියෙන්නේ. මම bell pepper ಜಾති දෙකයි අරන් තියෙන්නේ. කොළ පාට එකයි රතු පාට එකයි. ඒකත් මේ වගේ තීරු කපාගෙන තියෙන්නේ. මම ලුණු කොටු නෙමෙයි කපාගෙන තියෙන්නේ. මේ වගේ තීරු කපාගෙන තියෙනවා. ඉඟුරු සුදු ලුණු ඕන වෙනවා අපිට. මම අවමිරිස් කරා 3ක් විතර මේ තරම් කෑලි වලට කපාගෙන තියෙනවා. මම ලුණු ටිකකුත් චූටියට කොටු කපාගෙන තියෙනවා. කෑලි මිරිස්, ගම් මිරිස් කුඩු, මිරිස් කුඩු, ලුණු, සෝස් මම මේ garlic and chili sauce එක තමයි මම පාවිච්චි කරන්නේ. බෙද ගන්න අපිට තෙල් ඕන කරනවා. මේ බඩු ටික විතරයි අපිට ඕන කරන්නේ ඉස්සෝ ඩෙවල් එක හදන්න. එහෙනම් අපි බලමු අපේ ඉස්සෝ ඩෙවල් එක හදන්නේ කොහොමද කියලා.
මෙන්න මේ විදිහට තමයි අපේ ඉස්සෝ ඩෙවල් එක හදාගත්තාම තියෙන්නේ. මම හැමදාම කියනා වගේ ඉස්සෝ ඩෙවල් එක හදද්දි මිරිස් ලුණු ඕගලන්ගේ රස පදමට තමයි දාගන්න ඕනේ. ටිකක් සැරට කන්න ඕන නම් ටිකක් සැරට සෝස් දාගත්තා නම් සෝස් එක ටිකක් සැරට තියෙනවා. එහෙනම් ඕගොල්ලෝ මේ වගේ රසවත් ඉස්සෝ ඩෙවල් එකක් හදලා රස බලන්න. මගේ channel එක තාමත් ඔයගොල්ලෝ subscribe කරලා නැත්නම් subscribe කරන්න, like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හමු වෙමු. ඕගොල්ලන්ට සුබ දවසක්.